YouTube එකට ගිහිල්ලා මම ටයිප් කරා sl.com කියලා. ඊට පස්සේ මම ෆිල්ටර් ඔන් කරලා channel තේරුවන් පස්සේ මට මෙන්න මේ විදිහේ මගේ channel එකට අමතරව තවත් channel විශාල ප්‍රමාණයක් බලා ගන්න ලැබෙනවා sl.com කියන නම භාවිතා කරලා. ඉතින් අද වීඩියෝ කතා කරන්න යන්නේ brand name එකේ වටිනාකම වැදගත්කම මොකක්ද කියලා සහ වෙනත් කෙනෙක්ගේ brand name එකේ කොටසක් භාවිතා කරාම තියෙන අවාසි වගේ දේවල් මේ වීඩියෝ කතා කරන්න හිතුවා. channel එකට අලුත් කෙනා නම් මම මිලාමල්සන්. සුබදවසක් යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා නැවතත් මගේ YouTube channel එකට. ඕගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝයක් එක්ක. මගේ channel එකේ tech review සහ YouTube සම්බන්ධ videos බලා ගන්න ලැබෙනවා හරියට මෙන්න මේ වගේ. subscribe කරලා එකතු වෙන්න. YouTube search කරලා ගත්තම මට මෙන්න මේ විදිහට තමයි මගේ channel එකට අමතරව බලා ගන්න ලැබෙන්නේ. මගේ channel එක හදපු මුල් කාලේදී නම් මෙහෙම මම search කරලා filter කරලා ගත්තම කිසිම channel එකක් ආවේ නැහැ. ඉතින් මේ වෙනකොට channel ප්‍රමාණය ගොඩක්ම වැඩි වෙලා තිනවා. ඒ මම කලින් පටන් ගත්ත දවසට සාපේක්ෂව. ඉතින් මම මේ අද කතා කරන දේත් එක්ක ඔයාලට තේරුම් ගන්න පුළුවන් නම් මම මොකද්ද මේ කියන්න හදන්නේ කියලා මම හිතනවා ගොඩක් වැදගත් වෙයි කියලා. මම හිතනවා ඔයගොල්ලන්ට මේක පැහැදිලි කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Chanox Pro එහෙම නැත්නම් SL Geek කියලා. මම දන්න විදියට ඉස්සරම ඒගොල්ලෝගේ වීඩියෝස් තමයි දැක ගන්න ලැබුණේ. ඉතින් ඒ වෙනකොට ඔයගොල්ලෝ දන්නවා SL Geek කියන නමක් ඒගොල්ලෝ ප්‍රසිද්ධ වෙන්න කලින් ඔයගොල්ලෝ දන්නේ නැහැ. Chanox Pro කියනකොට ඔයා ඒ ගැනත් දන්නේ නැහැ. ඉතින් මේගොල්ලෝ කාලයක් තිස්සේ වීඩියෝස් කරගෙන ආවා. මේ වීඩියෝස් වලින් ඇති වුණ එයාට කැමැත්ත නිසා තමයි මේ channel එක්ක එකතු වෙලා තියෙන්නේ. ඉතින් එහෙම විශාල ප්‍රමාණයක් එකතු වුණාම තමයි මේ channel එක grow වෙලා තියෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මම මෙතෙන්ද කියන්න ඕන channel brand name එකක් යොදාගෙන නෙවෙයි මෙතන audience එකක් එකතු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ නමක් හරහා නෙවෙයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. Chanox Pro කියන එක අපිට නිකන් ලස්සනයි වගේ පේනවා. SL Geek කියන එක හරිම short ඒ වගේම හොඳට තියෙනවා. හොඳ නමක් කියලා අපිට හිතා ගන්න පුළුවන් හොඳ brand name එකක් කියලා. ඉතින් ඒක අපිට දැන් හිතෙන්නේ ඒගොල්ලෝ ඉන්න තැන අනුව. ඒගොල්ලෝ බිඳුවේ ඉඳන් ආවන subscribe 10ක් 15ක් තියාගෙන අපිට කවදාවත් ඒ නමේ ලස්සන quality එකක් බලා ගන්න ලැබෙන්නේ හොඳ brand name එකක් කියලා. ඉතින් අද ඕගොල්ලන්ට එහෙම පේන්න හේතුව ඒගොල්ලෝ ඉන්න තැන අනුව. ඕනම channel එකකට කෙනෙක් යොමු වෙන්නේ එයාගේ වීඩියෝ එකක් කරහා. වීඩියෝ එකක් කරහා ගියන් පස්සේ වීඩියෝ එක බලනකොට පහලින් ඒ brand name එක වැටෙනවා. මොකද්ද channel එක කියලා. ඒ වගේම subscribe කරන්න ගියාමත් එහෙම බලා ගන්න ලැබෙනවා. එහෙම නැතුව කවදාවත් brand name එකක් හොයාගෙන අලුත් කෙනෙක් ඉන්නේ නැහැ. ඒක නිසා වීඩියෝ එකක් කරහා තමයි මේ හැමදේම සිද්ධ වෙන්නේ content quality එක නිසා. ඉතින් sl.com YouTube channel එකත් ඒගොල්ලොන්ට සාපේක්ෂව, ඒ කියන්නේ ඒගොල්ලෝගේ මට්ටමේ නෑ පහළ මට්ටමකින්. ඉතින් මේ පහළ පඩියක් වගේ තමයි මම උඩට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒක ඕගොල්ලෝ තමයි තීරණය කරලා දෙන්නේ. ඕගොල්ලෝ content හොඳයි කියලා කියනවා. ඒ වගේම ඕගොල්ලෝ videos බලනවා. ඒ නිසා තමයි ඒ තැනට ඇවිල්ලා තියෙන්නේ. subscribe වලිනුත් එහෙමයි. ඉතින් එහෙම නිසා තමයි මම ටිකක් ඉස්සරහට ඇවිල්ලා ඉන්නේ. ඉතින් එහෙම එන්න කලින් sl.com කියලා කවුරුවත් දැක්කට එහෙම ගණන් ගන්නෙ නෑ. ඒක එයාට එච්චර ලස්සනක් එහෙම නැත්නම් හොඳ brand name එකක් එහෙම නැත්නම් ඒක ප්‍රසිද්ධ name එකක් කියලා එහෙම කවදාවත් හැංගිලා නෑ. එහෙම මතක් වෙන්නෙත් නෑ. ඉතින් කාලයක් තිස්සේ වීඩියෝ බලාගෙන යද්දි තමයි sl.com කිව්වම ඒ අනන්‍යතාවය මට හිමි වෙන්නේ. ඉතින් මේ .com කියන වචනේ කවුරුවත් කලින් භාවිතා කරලා තිබුණේ නැහැ. දැන් භාවිතා කරන්න හේතුව මොකක් හරි යම් channel එකේ grow වීමක් තියෙන නිසා. ඉතින් ගොඩක් අය වැරදි මත වලට යනවා. මේක තමයි හොඳම name එක. මේක භාවිතා කරොත් මට මගේ channel එක සමහර විට උඩට ඒවි. සමහර විට නෙමෙයි ඇත්තටම උඩට ඒවි කියලා තමයි හිතන්නේ. ඒ වගේම මගේ channel එකේ videos බලන්න ගනීවි. මෙයාගේ logo එක මෙයාගේ style එක copy කරොත් හරියාවි. ඉතින් මෙහෙම තමයි ගොඩක් අය හිතන්නේ. ඉතින් අර මම subscribe එකක් දෙකක් තියෙද්දි මේක මේ විදිහට මෙයා ඇවිල්ලා බැලුවා නම් මගේ channel එකේ කවදාවත් එයා එහෙම හිතන්නේ නැහැ. මගේ නම පාවිච්චි කරන්න හිතන්නෙත් නැහැ. රූපයෙන් ගොඩක් ඇත කෙනෙක්. ලස්සන හඬක් එක්ක සින්දුවක් කියනකොට එයා ලස්සනට පේනවා. ඒ වගේම තමයි සල්ලි තියෙන කෙනෙක් කොච්චර කැත වුණත් එයාව ලස්සනට පේනවා. channel එකක් grow වීමක් නිසා ඒ channel එකේ brand name එක ගොඩක් හොඳට ගොඩක් අයට පේන්න ගන්නවා. මොන වගේ නමක් තිබුණා. ඒක නිසා මම කියන්නේ ඔයා channel එකක් පටන් ගන්නවනම් ඔයාගෙම කියලා brand name එකක් හදා ගන්න. ඒක කාගේවත් ගාව නැති වෙන තරමට හොඳයි. කිසිම කෙනෙක් brand name එකට ඇදලා එන්නේ නැහැ. ඔයාගේ channel එකට වීඩියෝ සරහා තමයි එන්නේ. ඕනම අලුත් කෙනෙක් එයාගේ වීඩියෝ එක හොඳට කරනවා නම් brand name එක ප්‍රසිද්ධ වෙන්නේ පස්සේදී. ඉස්සෙල්ලාම යාගේ වීඩියෝස් තමයි ප්‍රසිද්ධ වෙන්න පටන් ගන්න. ඒ වීඩියෝ එක හොඳ නිසා තමයි මේ channel එක මොකද්ද subscribe කරන්න ඕන කියලා බලලා එයා ඒ brand name එක මතක තියාගන්නේ search කරලා එන්නේ. එහෙම නැතුව කවදාවත් brand name එකක් තවත් කෙනෙක්ගේ brand name එකක් ඔයා යොදාගත්ත කියලා ඔයාගේ channel එකට grow වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒ වැරදි මතේ ඉවත් කර ගන්න ඕන. ඔයා පටන් ගන්න තැනදීම වරද්දගෙන පටන් ගන්නේ අනුන්ගේ brand name කොටස් යොදාගෙන. ඉතින් ඔයාගෙම කියලා unique name එකක් පාවිච්චි කරනවා නම් ඒක ගොඩක් හොඳයි. මොකද මමත් එහෙම හිතුවා නම් වෙනත් කෙනෙක්ගේ කොටසක් භාවිතා කරලා channel එක හදන්න සමහර විට මට අද මේ තැනට එන්නත් බැරි වෙන්න පුළුවන්. මොකද මම පටන් ගත්ත තැනම වරද්දගෙන තමයි පටන්ගෙන තියෙන්නේ. ඔයා වෙනත් කෙනෙක්ගේ brand name එකක් පාවිච්චි කරාම වෙන්නේ ඔයා ප්‍රසිද්ධ වෙන එක නෙමෙයි. ඒ brand name එකේ ඒ කොටස අදාළ කෙනා තමයි ප්‍රසිද්ධ වෙන්නේ. .com කියන වචනේ දැක්කම නම දැක්කම ගොඩක් අය දන්නේ මම.
sl.com මෙන්න මිලා මසුවංකගේ channel එකේ කොටසක් තමයි මේක කියලා තමයි යාට මතක් වෙන්නේ. ඔයාගේ brand name එක දැක්කම ඔයා විතරක් මතක් වෙන්න ඕන. ඔයා වෙන කෙනෙක් මතක් වෙන විදිහේ brand name එකක් හදාගන්න එපා. ඒක ඔයාටම අනන්‍යතාවයක් තියෙන brand name එකක් වෙන්න ඕන. grow වෙච්ච channel එකක brand name එක පාවිච්චි කරලා ඔයාගේ channel එක grow කරගන්න පුළුවන් නම් අද වෙනකොට YouTube වල හැම channel එකකටම තියෙන්න ඕන එකම brand name එක. ඉතින් ඒක එහෙම නෙවෙයි videos වලින් තමයි ඒ දේ සිද්ධ වෙන්නේ. ඒක නිසා එකම brand name එක යොදාගත්ත කියලා කිසිම වෙනසක් වෙන්නේ නැහැ. විවිධාකාර brand name තියෙනවා නම් තමයි brand name එකට අදාළ කාගේවත් ගාව නැත්නම් ටග් ගාලා මතක් වෙන්නේ ඒ තනි පුද්ගලයා. එහෙම නැත්නම් විශාල ප්‍රමාණයක් අපිට මතක් වෙන්න බෑ. එක්කෙනයි මතක් වෙන්න ඕනේ. ඒක තමයි brand name එකේ වැදගත්කම. sl.com කියලා brand name එකක් හැදලා තියෙනවා. ඒක මට තමයි අයිති. එහෙම නැත්නම් මම තමයි මතක් වෙන්න ඕනේ මේ brand name එක දකිද්දි. ඒ වගේම Chanux Bro කියලා දැක්කම ඒක එයා තමයි මතක් කරන්න ඕන. එහෙම නැත්නම් වෙනත් කෙනෙක් මතක් වෙනවා කියන්නේ ඒ name එක වෙන කාට හරි අයිති එකක්. ඒ කියන්නේ කලින් පටන් ගත්ත කෙනාගේ තමයි මේ brand name එක. මගේ brand name එක පාවිච්චි කරා කියන්නේ ඇත්තටම ඔයා නෙවෙයි ඉදිරියට එන්නේ මම තවත් ඉස්සරහට එන එකක් තමයි සිද්ධ වෙන්නේ. ගොඩක් වෙලාවට sl.com එක search කරාම කොච්චර මගේ brand name එකෙන් හදලා තිබුණත් මගේ channel එක තමයි උඩට එන්නේ. මොකද මගේ brand name එක search කරාන් පස්සේ එන්නේ මගේ channel එක දෙවෙනියටද තුන්වෙනියටද. නමුත් ක්ලික් කරන්නේ පළවෙනියට තියෙන එක නෙමෙයි මගේ brand name එක. ඒක ක්ලික් කරාන් පස්සේ automatically YouTube එකෙන්ම මේක හඳුනා ගන්නවා. sl.com කිව්වම මෙන්න මේ channel එක තමයි ගොඩක් අය හොයන්නේ. ඒක නිසා ඒ keyword එකට අදාළ channel එක දෙන්නේ මගේ channel එක. ඒක නිසා තමයි මම කියන්නේ කිසියම් කෙනෙක්ගේ brand name එකේ කොටසක් භාවිතා කරන්න එපා. ඒක ඔයාට අවාසියක් සහ ඒ අයිතිකරුට ඇත්තම brand name එකේ අයිතිකරුට වාසියක් වෙනවා. ඔයාලට brand name එකක් හදාගන්න බැරි වෙන්න පුළුවන් හිතෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඒකට කාලයක් ගන්න අවශ්‍යයි. මම මේ 5 වෙනි brand name එක තමයි යොදාගෙන තියෙන්නේ. කලින් පාවිච්චි කරපු එකක්වත් හරියන්නේ නැහැ. මොකද හැම කෙනෙක්ම වගේ ඒක පාවිච්චි කරලා තියෙනවා. අපි කරන ලොකුම වැරද්ද තමයි තවත් channel එකක් දිහා ඒ brand name එක දිහා බලාගෙන තමයි අපේ name එක තීරණය කරන්නේ. එතකොට අපිට ඒ name එකෙන් එහාට හිතන්න බෑ. මොකද පේන්නේ අපිට අර name එකනේ. මේක නිසා තමයි ඔයාට unique name එකක් එහෙම නැත්නම් කිසියම් කෙනෙක්ගේ ගාව නැති නමක් ඔයාට හදාගන්න බැරි වෙන්න හේතුව. ඉතින් ඔයාට පාරකට බැස්සත් ගොඩක් වෙලාවට banner දිහා බැලුවත් ඒ නම් යොදාගෙන ඒ text අරගෙන ඔයාටම කියලා brand name එකක් හදාගන්නත් පුළුවන්. ඔයාට කැමති විදියට කොටස් එකතු කරලා ඔයාගෙම කියලා නමක් හදාන්න පුළුවන්. ඒක dictionary එකේ තිබුණා නෑ කියලා ප්‍රශ්නයක් නෑ. ඒක හරියට නිකන් company එකට name එකක් තීරණය කරනවා වගේ තමයි මේක. ඔයාට text එකතු කරලා ඒ වචන එකතු කරලා එහා මෙහා කරලා හොඳ නමක් හදාගන්න පුළුවන්. ඔයා එකම තැන ඉඳගෙන බලාගෙන ඉන්නකොට තමයි ඔයාට වෙනත් දේවල් හිතෙන්නේ නැත්තේ. තවත් channel එකක් දිහා තවත් name එකක් දිහා බලාගෙන ඉන්නකොට කවදාවත් ඔයාට එතනින් එහාට යන්න බෑ. එතනින් එහාට යන්න නම් ඔයා ඒක අමතක කරලා වෙන වෙන දේවල් හොයන්න ඕන. වෙන වචන හොයන්න ඕන. ඒ ලස්සන වචන, කෙටි වචන පුළුවන් තරම් කෙටි කරලා ඔයාගේ නම වගේ brand name එක හදාගන්න. ඉස්සරහට තමයි ඔයාගේ brand name එක ගොඩක්ම වැදගත් වෙන්නේ. අද ඔයා හදන brand name එක ඔයාට හිතනවා නිතරම අර channel එක වගේ මගේ brand name එක හරිය නෑ. දිග වැඩි. එහෙම නැත්නම් අකුරු කැතයි. මේ වගේ ප්‍රශ්න ඇති වෙනවා. නමුත් ඔයාගේ channel එක grow වුණ දවසට පිටින් ඉන්න අයට ඒක කවදාවත් පේන්නේ නෑ. අලුත් දෙයක් සහ ඒක ලස්සන දෙයක්. ලස්සන වචනයක්, ලස්සන brand name එකක්. නමුත් ඔයාට ඒක පේන්නේ නැහැ. හරියට මට අද වෙනකොටත් නොපෙනෙනවා වගේ. sl.com කියන එක මට එහෙම හිතෙන්නේ නැහැ හොඳයි කියලා. තව අලුත් දෙයක් තියෙනවා මට හිතෙනවා ඒකත් යොදන්න. අන්න ඒ වගේ තමයි. නමුත් පිටින් ඉන්න අයට ඒක ඇති. ඒක එයා හිතනවා සාධාරණයි channel එකට කියලා. ඒක නිසා ඔයා වැරදි මත වලට යන්න එපා. ඔයා හොයාගත්ත brand name එක ඔයා තියාගන්න. ඒකත් එක්ක ඉන්නකොට ඔයාට වෙනස්කම් කරන්න මතක් වෙන්න පුළුවන්. ඉස්සරහට මතක් වෙනවා. ඉතින් මේ වෙනකොට ගොඩක් අය ඉන්නවා channel name වෙනස් කරගත්තා. මම කියලා වෙනස් කරගත්තා සහ ඒගොල්ලොම හිතලා වෙනස් කරලා මගේ වීඩියෝස් බලලා ඒගොල්ලෝ මට නම එව්වා. මම කිව්වේ ඔයාගේ මේ name එක කොහෙවත් නැත්නම් මේක තමයි හොඳම name එක කියලා. YouTube එකට ගිහලා search කරද්දි උඩටම එන්න ඕන ඔයාගේ channel එකේ නම. මේ වෙනකොට sl.com කියලා type කරාම කිසිම YouTube channel එකක් උඩට එන්නේ නැහැ. මගේ channel එක විතරයි එන්නේ. ඒකට හේතුව මම තමයි මේකේ අයිතිකරු. නියම අයිතිකරු සහ මම කලින් කිව්වා වගේ ගොඩක් අය ක්ලික් කරන්නේ මගේ logo එක, මගේ brand name එක. එහෙම නැතුව වෙනත් අය copy කරලා ඒ නම තියාගත්ත කියලා. ඒකට කවුරුවත් ඇදෙන්නේ නැහැ. ඒක නිසා මම කියන්න unique වෙන්න ඕන name එක කාගේවත් ගාව නැති වෙන්නත් ඕන. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඉතින් SL photo tutorial නලින්දාගේ YouTube channel එක. මම මේ උදාහරණයක් විදිහට ගන්න. එහෙම නැතුව විශේෂයක් කරලා කවුරුවත් එහෙම ප්‍රොමෝට් කරන්න උත්සාහ කරනව නෙවෙයි. ඒගොල්ලොත් ඒක දන්නවා. SL photo tutorial කියන channel එක මම දන්න විදිහට ලක්ෂයක් ගන්නකම් silver play button එක ගන්නකොටත් SL photo tutorial කියලා තමයි තිබුණේ මේ channel එක. ඒක එයා හදාගත්ත channel එක. කාගේවත් ගාව නැති වෙන්නත් ඕන. එයා කරන දෙයට එයා අදාළ වෙන විදිහට තමයි එයා නම හදලා තියෙන්නේ. ඉතින් මේ silver play button එක අරගෙන ඉවරලත් ගොඩක් අය search කරන ගත්තේ මේ දිග නම නෙවෙයි. මෙන්න මෙතෙන්දී ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕන නමක් දිග වුණාන් පස්සේ ඒක දිග නම සම්පූර්ණයෙන්ම type කරන්නේ නැහැ කියලා. SL photo tutorial කියලා ගොඩක් අය ගහන්නේ නැහැ. කම්මැලි එහෙම නැත්තම් ඒක ටිකන් අමාරුයිනේ. ඒක නිසා ගොඩක් අය SL photo කියලා තමයි හඳුන්වන්නේ. සහ type කරන
කරලා සර්ච් කරන්නෙත් ඒ විදිහට. ඉතින් ඒ විදිහට සර්ච් කරාම නිතරම එන්නේ එයාගේ channel එක. මම හිතන විදිහට මේ නලින් දයියා ටියුටෝරියල් කියන වචනේ ඉවත් කරා. දැන් SL Photo කියලා තමයි YouTube එකේ එයාගේ channel එකේ brand name එක. ඉතින් ඒක හොඳ නමක්. අවසානයේදී එයා තීරණය කරා මෙන්න හොඳම නම කියලා. ඉතින් ඒ වගේ සමහර විට ඔයා තීරණය කරන නම දිග වැඩි වෙන්න පුළුවන්, අමුතු වෙන්න පුළුවන්. නමුත් කාලයක් යද්දී ඔයා දන්නවා මම මොකද්ද පාවිච්චි කරන්න ඕන මේ නමේ. මොන කොටසද තියාගන්න ඕන, මොකද්ද ඉවත් කරන්න ඕන කියලා. ඉතින් අපි වුණත් SL Photo කියලා තමයි එයාව හඳුන්වන්නේ. ඒක නිසා එයා කොහොම හරි අන්තිමේදී එයාගේ brand name එක එයා නෙවෙයි තීරණය කරේ. පිටින් ඉන්න අය තමයි තීරණය කරේ. එහෙම වුණාන් පස්සේ එයාටත් ඒකට වෙනස් වෙන්න සිද්ධ වුණා. ඒක නිසා කියන්නේ ඔයා වෙනත් ඔන්න නමක් භාවිතා කරා නම් ඒක ප්‍රසිද්ධ වුණා නම් වෙනස් කරන්න බෑනේ. තවත් channel එකක නම. ඒක නිසා මුලදීම ඔයාගේම කියලා brand name එකක් හදාගන්න. ඔයාගේම අනන්‍යතාවයක් තියෙන්න ඕන. ඒ නම කියෙව්වත්, ඒ නම type කරත් ඔයාව තමයි මතක් වෙන්න ඕන. ඔයාව තමයි පේන්න ඕන ඔයාගේ channel එක. ඉතින් ඒක නිසා තමයි මේ brand name එක තියෙන වටිනාකම. ඉතින් මම හිතුවා මේ ගැන ඔයගොල්ලෝට කියන්න ඕන කියලා ගොඩක් කාලයකට කලින්. ඉතින් අද තමයි අවසාන තීරණයකට ආවේ මේක මම වීඩියෝ එකකින්ම කියන්න ඕන කියලා. පිටරට channel ඇති එක වගේ කරන අය ඉන්දියාවේ ගොඩක් එහෙමයි තියෙන්නේ. ඉතින් ලංකාවේ අපි කියලා එහෙම වෙන්න ඕනේ නැහැ. අපිට තවත් රටවල් හදන්න බෑනේ. පුළුවන් නම් අපේ රටේ ඉන්න අය අපි පුළුවන් විදියට හැදෙන්න ඕන, යුනික් වෙන්න ඕන. අනිත් අය කොපි කරන එක අඩු කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. තවත් කෙනෙක් බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරපු ගමන් හරි මමත් වෙනස් කරන්න ඕනේ. එතකොට තමයි ගොඩක් අය බලන්නේ. කමෙන්ට් කියවලා ලස්සනයි කියපු නිසා ඒ කියන්නේ මේ බෑග්ග්‍රවුන්ඩ් එක තමයි හොඳම කියලා ඔයා තීරණයකට එන්න එපා. ඔයාගේ වෙනස අනිත් අය දකින්න කැමතියි. ඉතින් මමත් අනිත් අය වෙනස් කරනකොට මමත් ඒ විදිහට වෙනස් කරා නම් මගේ ඒගොල්ලෝගේ වෙනසක් නැහැ. බලන්න ගොඩක් අය කැමතිත් නැහැ. ඒක නිසා මගේ වෙනසට කැමති අය තමයි මේ එකතු වෙලා ඉන්නේ සහ ඉදිරියට. ඒක නිසා ඔයාගේම brand name එක ඔයා හරියටම තීරණය කරගන්න. ඔයාට කීප වතාවක් මේක වෙනස් කරන්න සිද්ධ වෙයි. හැබැයි ඒක මුලදීම කරන්න. හොඳට grow වෙගෙන යද්දී ඔයා මේක වෙනස් කරාන් පස්සේ ඔගේ channel එකේ reach එක ටිකක් බහින්න පුළුවන්. ඒක සිද්ධ වෙලා තියෙන ඕන තරම් වෙනස් කරපු channel වල. ඒක නිසා search කරන නම හැමදාට මේක තියාගන්න. එතකොට තමයි හොඳ. මොකද මගේ කලින් පරණ channel එක ඔයගොල්ලෝ දැක්කා. කොච්චර search කරත් මේ අලුත් එක නේ පරණ channel එක උඩට ආ. හේතුව තමයි කාලයක් තිස්සේ search කරපු channel එක. දැනටත් ඒ channel එක සමහර වෙලාවට මගේ videos අතරින් තියෙනවා search කරාම. ඉතින් ඔයගොල්ලන්ට මේ search result එක බැලුවම තේරෙනවා ඇති. ඉතින් මේ .com කියන කෑලි අත්‍තරම් භාවිතා කරන්න වැඩක් නැහැ. ඔයාගේම කියලා නමක් හිතන්න. ඉතින් ඔයාට එතෙන්දිම ඔයා වරද්ද ගන්න එපා. ඉතින් ඔයාට හිතන්න බැරි නම් ඇත්තටම ඉස්සරහට යන්නත් බැරි වෙයි. ඔයා හිතලා ඔයාගේම කියලා නමක් හදාගන්න. ඔයාගේ නමින් උනත් කමන්නේ. ඒක ඔයා හිතනවා නම් ගැලපෙනවා නම් කියලා ඔයා ඒක යොදා ගන්න. මොකක් හරි නමක් කමන්නේ. මොකක් හරි වචනයක් යොදාගෙන ඔයාගේ නම වෙනස් කරගන්න දැම්ම. මොකද මේක තේරුමක් නැති වැඩක්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේක පිළිගනී කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන් like එකක් දාන්න, subscribe කරමු නැති කෙනෙක් ඉන්නවා නම් දැන්ම subscribe කරලා ඊට පස්සේ තියෙන bell icon click කරොත් ඔයාලට පුළුවන් මේ වීඩියෝස් ඉදිරියට අරබන්න. ඒ වගේම comment කරන්න පහළ comment section එකේ මේ පිළිබඳව ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් කරන්න. ෂෙයාර් කරන කැමති නම් විතරක් යවන්න බලාගන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමුතුරු සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකේ හමු.